ඔයාලට මොනවද කියන්න තියෙන්නේ ගිය පාර බ්ලොග් එක ගැන කියන්න බලන්න. ගිය පාර බ්ලොග් එකේ ඔයාලා මේ ට්‍රිප් වැඩක් නෑ. ආ එහෙම. එතකොට මේ ගිය පාර ට්‍රිප් එකේ අර මේ නිකන් මගේ කටත් එක්ක මේ කළු පාටට තියෙන්නේ ඇයි? කළු පාටනේ. මොකද්ද ඔයා ඒක use ඇත්තටම කරපු? මම නෙමෙයි ඇත්තටම කිව්වොත් ඒක මේ වීඩියෝ කරේ ආ. රසාංජලි රාජපක්ෂ තමයි. මං ඒකේ වටි මේ දන්නවනේ රසාංජලි රසු කරේ. මං රසුගේ යාළුවෙක්. ඔයාලට ඕන නම් ෆොටෝ එකක් පෙන්නන්නම්. ආ පෙන්නන්න බලන්න. ඔව්. පොඩි උන් ගවුට්ටන්ට දෙයක් නේ. ඇයි? නෑ පෙන්නන්නකෝ බලන්න ඉන්නේ දැන්. දැන් ඔයා කිව්වේ ඔයා මේ වීඩියෝ කරලා දැම්මා වගේ කිව්වේ. හරි හරි ඉතින් පොඩ්ඩක් දන්න. එහෙම තමයි. පොඩ්ඩ පොඩ්ඩ තව ටිකක් කියලා යද්දි කියයි හැදුවෙත්. ඔව්. මේ ඉන්නේ. කො පෙන්නන්න බලන්න. මේකට කැමරා එකට පෙන්නන්න. ඒ කවුද මං ඒ? ඒ රසාංජලි මයි. ඉන්න අමාරුයි. ආ. මේ මල්ලි ඔය ලව් කරන එක පැත්තකින් තියන්න. නැත්නම් අර හරි මල්ලි. මේ එතකොට මේ ඔයාගේ අසයින්මන්ට් එක මේ නම්බර් 1 ගිය පාර. මොකද්ද හම්බෙච්ච ටැග් එක? ටැග් එකද? අම්බෝ ලොකු එකක් හම්බෙන උඹලටත් හම්බෙයි බලන් ඉඳපන්. මොකද්ද කියන්නේ? අපි දැනගන්න ආසයි. ගැහුවා හයයි දුන්නේ දෙකක් ඉතුරු නෑ ඉතුරු දෙක තමයි දෙන්නේ. මොනවද? නේ බටක් ගැහුවා උරුදු උත්සවයට තමයි අපිත් එක්ක ගියේ. මොකක් ගැහුවා? නේ නේ ඉන්ටර්විව් එකේ ඉන්නේ. ඔව්, මොකද්ද හම්බෙච්ච ටැග් එක? මුකුත් හම්බෙන්නේ නෑ බං. බොරුවට බං නෑ නෑ මග් එක දෙයි බං මට. මග් නෑ නෑ දෙයි මොනවා හරි දෙයි අපිට දුන්න මොනවා හරි. මොනවද හම්බුනේ කියන්නේ? ඉතින් මම බ්ලොග් එකක් කරේ නෑ මම ඒක ඇඩ් කරා විතරයි. නෑ නෑ ඉතුරු මග් දෙක තමයි උඹලට දෙන්න යන්නේ බලපංකෝ. ඉතුරු මග් දෙක තමයි දෙන්නේ. එතකොට දැන් මග් එකක්ද ඔයා දෙන්නේ? දැන් ඕක එඩිට් කරලා කවද්ද දාන්නේ කියන්න මට YouTube එකට ගිහින් ලයික් පාරක් දැන් දාන්න. දාන්න ඕන.